සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදෙනාම අද ඉන්සයිට් විත් අමිත් YouTube channel එකට පෞගිය වීඩියෝ ගණනාවකින්ම අපි කතා කරගෙන ආවා මේ සමාගමක් විසින් නිකුත් කරන මූලික මූල්‍ය වාර්තා පිළිබඳව. මූලික මූල්‍ය වාර්තා තුනයි තියෙන්නේ: ආදායම් ප්‍රකාශය, බැලන්ස් ෂීට් එක සහ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක. ඉතින් මේ මූල්‍ය වාර්තා තුනෙන් ආදායම් ප්‍රකාශය සහ බැලන්ස් ෂීට් එක ගැන අපි මේ වෙනකොට කතා කරලා තියෙනවා. අපිට ඉතුරු වෙලා තියෙන්නේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක. ඉතින් මේකත් ඕනෑම ව්‍යාපාරයක ඉතාම වැදගත් මූල්‍ය ප්‍රකාශනයක්. ඔයාලා සමහර විට අහලත් ඇති කෑෂ් ෆ්ලෝ is the king කියලා කියමනකුත් තියෙනවා. ඉතින් ඒකෙන්ම තේරෙනවා මේ කෑෂ් ෆ්ලෝ එක ඕනෑම ව්‍යාපාරයකට කොයිතරම් වැදගත්ද කියලා. ඉතින් මේ කෑෂ් එහෙම නැත්නම් මුදල් කියලා කියන්නේ සර්කිට් එකකට එහෙම නැත්නම් කම්පියුටර් එකකට කරන්ට් එක වගේ තමයි. කම්පියුටර් එකේ මදර්බෝඩ් එක, CPU එක, RAM එක තිබුණට මේකට කරන්ට් එක නැත්නම් කිසිම වැඩක් ගන්න බෑ. ඒ වගේම තමයි ව්‍යාපාරයකටත් මේ මුදල් කියන සාධකය. ඉතින් ඒ නිසා මේ ව්‍යාපාරය තුළ මේ මුදල් හැසිරෙන්නේ කොහොමද, මේ මුදල් ගමන් කරන්නේ කොහොමද කියලා තේරුම් ගන්න එක ඉතාම වැදගත් දෙයක්. ඉතින් ඒ ප්‍රශ්නය විසඳ ගන්න තමයි අපිට ව්‍යාපාරයක් සඳහා කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් අවශ්‍ය වෙන්නේ. මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක කියලා කියන්නේ අර ඉන්කම් ස්ටේට්මන්ට් එකට ඒ වගේම බැලන්ස් ෂීට් එකට වඩා ටිකක් කල්පනාවෙන් තේරුම් ගන්න ඕන දෙයක්. ඇත්තටම මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකේ මේ ඉන්කම් ස්ටේට්මන්ට් එකයි බැලන්ස් ෂීට් එකයි සම්බන්ධ කරනවා කියන්නත් පුළුවන්. ඒ නිසා මම කල්පනා කරා මේ වීඩියෝ එකෙන් කොහොමද මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් නිර්මාණය වෙන්නේ කියන එක ගැන කතා කරන්න. ඉතින් ඒක තේරුම් ගත්තට පස්සේ මම විශ්වාස කරනවා මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් බොහොම පහසුවෙන් කියවලා තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා. ඔයා මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක තේරුම් ගන්නේ කොහොමද කියලා කල්පනා කර හිටියනම් ඔයා හොයපු වීඩියෝ එක තමයි මේක. දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක මේ ඉන්සයිට් විත් අමිත්. හරි. කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් හැදෙන්නේ කොහොමද කියලා තේරුම් ගන්න කලින් අපි තේරුම් ගන්න ඕනේ මේ ගෙනුම් කරන ක්‍රම දෙකක් තියෙනවා. නැත්නම් accounting methods දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි cash accounting. දෙවෙනි එක තමයි accrual accounting. මේ කෑෂ් accounting කියන මෙතඩ් එක හරිම සරලයි. හිතන්න ඔයා හાર્ඩ්වෙයාර් එකක් කරනවා කියලා. මේකේ ඔයා අද සිමෙන්ති කොට්ටයක් කස්ටමර් කෙනෙකුට විකුණලා අදම කෑෂ් ලැබුණොත් ඔයා සටහන් කරනවා ඒ මුදල ආදායමක් විදියට. හැබැයි මේ කස්ටමර් ඔයාට සල්ලි දෙන්නේ තවත් මාසයකට පස්සේ නම් ඔයා ඒ මුදල සටහන් කරන්නේ ඒ මුදල් දෙන දවසට. ඉතින් ඔය කාරණේ අනිත් පැත්තත් ඔය විදියම තමයි. හිතන්න ඔයා ෆැක්ටරි එකෙන් හાર્ඩ්වෙයාර් එකට සිමෙන්ති ගන්නවා. එතකොට ඔයා සිමෙන්ති ගන්න දවසේම ෆැක්ටරි එකට කෑෂ් ගෙවනවා නම් එදා ඔයා ඒක වියදමක් විදියට සටහන් කරනවා. හැබැයි ඔයා ෆැක්ටරි එකට මුදල් ගෙවන්නේ මේ බඩු විකුණලා ඉවර වෙලා නම් ඒ මුදල් ගෙවන දවසට තමයි ඔයා ඒක වියදමක් විදියට සටහන් කරන්නේ. ඉතින් ඔන්න ඔය විදියට මේ කෑෂ් accounting වලදී අදාළ මුදල් ගනුදෙනුව සිද්ධ වෙන අවස්ථාවේ තමයි ඒක ආදායමක් හෝ වියදමක් විදියට සටහන් කරන්නේ. එහෙම නැතුව භාණ්ඩය හෝ සේවාව හුවමාරු වෙන අවස්ථාවේදී නෙවෙයි. දැන් මේක කියනකොටම ওই ක්‍රමේ පොඩි අඩුපාඩුවක් තියෙනවා කියලා ඔයාලටම තේරෙනවා ඇති. මොකද මේ ක්‍රමේදී අපිට ලැබෙන්න තියෙන මුදල්, ඒ වගේම අපි ගෙවන්න තියෙන මුදල්, මේ වගේ දේවල් අපිට සටහන් කරන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම depreciation, amortization වගේ non cash expenses, ඒ කියන්නේ මුදල් වියදම් නොවන නමුත් accounting වලදී අපි වියදමක් විදියට සලකන non cash expenses උත් අපිට මේ ක්‍රමේදී සටහන් කරන්න ලැබෙන්නේ නැහැ. ඒත් අපි දන්නවා වර්තමානයේ වෙනකොට ඕනෑම ව්‍යාපාරයක මේ ණය පදනම මත භාණ්ඩ හෝ සේවා හුවමාරු වීම සිද්ධ වෙනවා. එතකොට ඒ සඳහා මේ cash accounting method එක ගැලපෙන්නේ නැහැ. ඒ නිසා තමයි ඒකට විසඳුමක් විදියට මේ accrual accounting method එක ඇවිල්ලා තියෙන්නේ. මේ ක්‍රමේදී මුදල් හුවමාරුව සිද්ධ වුණාද නැද්ද කියන එක සලකා බලන්නේ නැහැ. භාණ්ඩය හෝ සේවාව හුවමාරු වුණා නම්, ගනුදෙනුව සිද්ධ වුණා නම් ඒ අවස්ථාවේදීම ඒක ආදායමක් හෝ වියදමක් විදියට සටහන් කරනවා. ඉතින් මේ ක්‍රමය තමයි අද පවතින ඕනෑම ව්‍යාපාරයක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අර කෑෂ් accounting method එක ගැලපෙන්නේ තනි පුද්ගල ඉතා කුඩා ප්‍රමාණයේ ව්‍යාපාරවලට විතරයි. ඔයාලට මතක ඇති අපි income statement ඒ වගේම balance sheet ගැන කතා කරද්දී ඒවායේ accounts payable, accounts receivable, amounts due to, amounts due from මේ වගේ ලැබෙන්න තියෙන මුදල් සහ ගෙවන්න තියෙන මුදල් පිළිබඳව සටහන් වෙලා තිබුණා. ඒ කියන්නේ මේ accounts නිර්මාණය වෙලා තියෙන්නේ accrual method එකට. දැන් accrual method එකට ගියා කියලාත් අපේ තියෙන සියලුම
ප්‍රශ්න ටික විසඳෙන්නේ නැහැ. උදාහරණයකට අපි ඉන්කම් ස්ටේට්මන්ට් එක ගත්තොත් අපි මේක කෑෂ් මෙතඩ් එකට හැදුවා නම් මේකේ ඉන්කම් එක විදියට අපි දාන්නේ අපිට ලැබුණු මුදල්. ඒ වගේම වියදම් විදියට දාන්නේ අපි වියදම් කරපු මුදල් විතරයි. අවසානයේදී ආදායමෙන් වියදම අඩු කරාම අපිට ධනාගයක් ලැබුණා නම් ඒ කියන්නේ සමාගම තුලට සුද්ධ මුදල් ගලා ඒමක් සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට ලාභයක් ලැබිලා තියෙනවා. ඒ වගේම අවසාන උත්තරේ ඍණාගයක් ලැබුණා නම් සමාගමෙන් එළියට සුද්ධ මුදල් ගලා යාමක් සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට අලාභයක් ලැබිලා තියෙනවා. ඒ නිසා ඒ අවස්ථාවේදී මේ ඉන්කම් ස්ටේට්මන්ට් එකෙන්ම අපිට බලා ගන්න පුළුවන් ව්‍යාපාරයෙන් එළියට මුදල් ගිහිල්ලාද නැත්නම් ව්‍යාපාරය තුලට මුදල් ඇවිල්ලාද කියලා. 100%ක්ම නොවුනත් මේක ගොඩක් දුරට කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකටම සමානයි කියන්න පුළුවන්. ඒත් අපි ඇක්රුවල් මෙතඩ් එකට නම් අපේ ඉන්කම් ස්ටේට්මන්ට් එක හැදුවේ. ඒක අපි ආදායම විදියට භාණ්ඩ හෝමාරුව සිද්ධ වෙච්ච වෙලාවෙම ඒ ඉන්කම් එක දාලා තියෙනවා. මුදල් හෝමාරුව සමහර විට තාම සිද්ධ වෙලා නැති වෙන්න පුළුවන්. ඒ වගේම වියදම් පාර්ශවයත් ඒ අවස්ථාවේදීම සටහන් කරනවා. නමුත් අපි තාම මුදල් ගෙවලා නැති වෙන්න පුළුවන්. එතකොට මේ විදිහට හදපු ඉන්කම් ස්ටේට්මන්ට් එකකින් අවසානයේදී අපිට ප්‍රොෆිට් එකක් පෙන්නුවත් සමහර විට සමාගමේ ඇතුලේ මුදල් නැති වෙන්න පුළුවන්. සමහර විට ලොස් එකක් පෙන්නුවත් තවමත් සමාගම අතේ මුදල් තියෙන්නත් පුළුවන්. ඉතින් ඇක්රුවල් මෙතඩ් එකේ තියෙන ඔන්න ඔය ප්‍රශ්නේ අපි විසඳ ගන්න ඕනේ. මේ මුදල් සමාගම තුළට ආවද සමාගමෙන් පිටතට ගියාද මොන ක්‍රමවලින් එළියට ගියේ කියන එක අපිට හඳුනා ගන්න අවශ්‍ය වෙනවා. ඔන්න ඔය කාරණේ නිසා තමයි අපිට කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් අවශ්‍ය වෙන්නේ. හරි මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකත් හදන්නේ අර ඉන්කම් ස්ටේට්මන්ට් එක වගේම යම් කිසි කාල පරාසයකට අදාළව. මේක අවුරුද්දකට වෙන්න පුළුවන් නැත්නම් කාර්තුවකට වෙන්නත් පුළුවන්. ව්‍යාපාරයක සිද්ධ වෙන ව්‍යාපාරික ගනුදෙනු අති විශාල සංඛ්‍යාවක් තියෙනවා. ওই ගනුදෙනු කොච්චර තිබුණත් අපිට ඕවා සාරාංශගත කරන්න පුළුවන් ගනුදෙනු වර්ග 3කට. පළවෙනි ගනුදෙනු වර්ගය තමයි ඔපරේටිං ඇක්ටිවිටීස්. මේකට අදාළ වෙන්නේ සමාගමේ ප්‍රධාන ව්‍යාපාරික මෙහෙයුමට අදාළ ගනුදෙනු ටික. ඒ කියන්නේ කස්ටමර්ස්ලා බඩු අරගෙන සමාගමට කරන ගෙවීම් වෙන්න පුළුවන්. නැත්නම් අපි සප්ලයර්ස්ලාගෙන් බඩු අරගෙන සප්ලයර්ස්ලාට ගෙවන ගෙවීම් වෙන්න පුළුවන්. ඒ වගේම සේවකයන්ට ගෙවන සැලරීස් වෙන්න පුළුවන්. රෙන්ට් එකක් ගෙවනවා නම් ඒවා, ඒ වගේම ඉලෙක්ට්‍රිසිටි බිල්, ඒ වගේම ටැක්ස් එක, ඉන්ටරෙස්ට් එක මේ හැම දෙයක්ම වැටෙන්නේ ඔපරේටිං ඇක්ටිවිටීස් වලට. දෙවෙනි ගනුදෙනු වර්ගය තමයි ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස්. මේ සමාගමට නැත්නම් ව්‍යාපාරයට යම් වත්කම් මිලදී ගන්නවා නම් අපි හිතමු ඉඩමක් මිලදී ගන්නවා වෙන්න පුළුවන්, නැත්නම් මැෂින් එකක් මිලදී ගන්නවා වෙන්න පුළුවන්, නැත්නම් පරණ මැෂින් එකක් විකුණනවා වෙන්න පුළුවන්, තියෙන ඉඩමක් විකුණනවා වෙන්න පුළුවන්, සමාගම තුළ තියෙන සමහර පරණ බඩු විකුණනවා වෙන්න පුළුවන්. ඉතින් මේ මොන ගනුදෙනුව සිද්ධ වුණත් මේවා හැම දෙයක්ම වැටෙන්නේ ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස් විදියට. සරලවම කිව්වොත් සමාගමට යම්කිසි ලොං ටර්ම් ඇසෙට්ස් එහෙම නැත්නම් දීර්ඝකාලීන වත්කම් මිලදී ගන්නවා නම් නැත්නම් සමාගමේ තියෙන යම්කිසි වත්කම් විකුණනවා නම් මේ දේවල් ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස් වලට තමයි වැටෙන්නේ. තුන්වෙනි ගනුදෙනු වර්ගය තමයි ෆයිනෑන්සිං ඇක්ටිවිටීස්. මේ යටතේ තමයි සමාගමට මුදල් රැස් කර ගැනීමට අදාළ සියලුම ගනුදෙනු ටික වැටෙන්නේ. අලුතෙන් ෂෙයාර්ස් ඉෂුව කළා මුදල් රැස් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ණය විදියට මුදල් රැස් කරනවා වෙන්න පුළුවන්. ඒ වගේම ණය ගෙවනවා වෙන්න පුළුවන්. ෂෙයා හෝල්ඩර්ස්ලාට ඩිවිඩන්ඩ් ගෙවනවා වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම වැටෙන්නේ ෆයිනෑන්සිං ඇක්ටිවිටීස් වලට. එතකොට මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකේ ඔන්න ඔය කාණ්ඩ තුනට අදාළ කෑෂ් ෆ්ලෝස් වෙන වෙනම අපිට බලා ගන්න පුළුවන්. ඒ නිසා කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකෙත් අනිත් ස්ටේට්මන්ට්ස් වල වගේම ප්‍රධාන කොටස් තුනක් අපිට අඳුර ගන්න පුළුවන්. ඔපරේටිං ඇක්ටිවිටීස්, ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස් සහ ෆයිනෑන්සිං ඇක්ටිවිටීස් කියලා. හරි. දැන් අපි මෙතන ඉඳලා පියවරෙන් පියවර බලාගෙන යමු කොහොමද මේ ඉන්කම් ස්ටේට්මන්ට් එකයි බැලන්ස් ෂීට් එකයි සම්බන්ධ වෙලා මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක ගොඩනගන්නේ කියලා. මේකට මම අරගෙන තියෙනවා මනක්කල්පිත සමාගමක ඉන්කම් ස්ටේට්මන්ට් එකක්, බැලන්ස් ෂීට් එකක් සහ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක්. එතකොට අපිට පේනවා මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකේ මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කෑෂ් ෆ්ලෝ from
ඔපරේටිං ඇක්ටිවිටීස් කියන කොටස. එතකොට මේ කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක ගොඩනගද්දී අපි පළවෙනි පියවර විදිහට මෙන්න මේ net profit එක උඩින්ම සටහන් කරනවා. කොහෙන්ද අපි net profit එක ගන්නෙ? මේ තියෙන income statement එකෙන්. හැබැයි income statement එක කතා කරද්දී ඔයාලට මතකයි මේ depreciation and amortization අපි වියදමක් විදියට අඩු කරා. එතකොට මේ net profit එක ඇවිල්ලා තියෙන්නේ depreciation and amortization වියදමක් විදියට අඩු වෙලා. නමුත් ඒක ඇත්තටම මුදල් වියදමක් සිද්ධ වෙන වියදමක් නෙවෙයි. ඒක non cash expense එකක්. ඒ නිසා අපි මොකද කරන්නේ? මේ cash flow statement එකේ දෙවෙනි පියවර විදියට අපි අර අඩු කරපු depreciation and amortization value එක නැවත මේ ශුද්ධ ලාභයට එකතු කරනවා. ඉතින් මේ depreciation and amortization වලට අමතරව සමාගමක මේ දෙවෙනි පියවරේදීම ඇඩ්ජස්ට් කරන තවත් items තියෙන්න පුළුවන්. ඒ ගැන අපි ඊළඟ වීඩියෝ එකදී උදාහරණත් එක්කම කතා කරමු. හරි. දැන් තුන්වෙනි ස්ටෙප් එක තමයි මේ working capital changes වලට අදාළ adjustments සිද්ධ කිරීම. ඒව තමයි මේ changes in working capital කියලා පෙන්නලා තියෙන්නේ. එතකොට මේ working capital changes කිව්වම අපි බලන්නේ මේ current asset වල සහ current liabilities වල ගිය අවුරුද්දට සාපේක්ෂව වෙනස් වීම. මෙතනදී අපි පෙන්නලා තියෙනවා inventories වල වෙනස් වීම. මේක increase වෙන්න පුළුවන් නැත්නම් decrease වෙන්න පුළුවන්. කොහෙන්ද අපි මේක බලාගන්නේ? අපි මේක බලාගන්නේ balance sheet එකේ. මෙතන අපිට දීලා තියෙනවා ගිය අවුරුද්දේ balance sheet එක, ඒ වගේම මේ අවුරුද්දේ balance sheet එක. එතකොට balance sheet එකේ මේ අවුරුද්දේ තියෙන inventories value එකෙන් ගිය අවුරුද්දේ තිබුණු inventories value එක අඩු කරාම අපිට බලා ගන්න පුළුවන් මේ inventories වැඩි වෙලාද අඩු වෙලාද කියලා. inventories වැඩි වෙලා නම් මොකද වෙන්නේ? ඒ කියන්නේ අපි භාණ්ඩ වැඩිපුර හදලා තියෙනවා, තාම විකුණලා නැහැ. තාම කම්පැනි එකට සල්ලි ඇවිල්ලා නැහැ. එහෙනම් inventories වල වැඩිවීමක් සිද්ධ වුණොත් අපි ඒක cash flow statement එකට දාන්නේ ඍණ අගයක් විදියට. මොකද තාම මුදල් ඇවිල්ලා නැහැ. නමුත් මේ නිෂ්පාදනය සඳහා අපි වියදම් කරලා තියෙනවා. ওই විදියම තමයි ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්දේ inventories අඩු වුණොත් අපි ඒක දානාගයක් විදියට cash flow statement එකට දානවා. ඒ වගේම තමයි මේ account receivables. ඒ කියන්නේ අපිට ලැබෙන්න තියෙන මුදල්. මේකත් අර inventories වගේම අපිට balance sheet එකෙන් ගන්න පුළුවන්. ගිය අවුරුද්දට වඩා receivables මේ අවුරුද්දේ වැඩි වෙලා නම් ඒ කියන්නේ අපිට ලැබෙන්න තියෙන මුදල් ප්‍රමාණය වැඩි වෙලා. ගොඩක් අය අපිට වැඩියෙන් ණය වෙලා තියෙනවා. ඉතින් ඒකත් අපි negative cash flow එකක් විදියට තමයි cash flow statement එකට එකතු කරන්නේ. ආයෙනවා account payables. ඒ කියන්නේ අපි ගෙවන්න තියෙන මුදල්. එතකොට මේ payables වැඩි වුණොත් ඒ කියන්නේ අපි වැඩිපුර ණයයි suppliers රට. නමුත් තාමත් අපේ මුදල් එළියට ගිහිල්ලා නැති නිසා ඒක ධනාගයක් විදියට තමයි cash flow එකට එකතු වෙන්නේ. අපේ payables අඩු වෙලා නම් ඒ කියන්නේ අපි suppliers රට මුදල් ගෙවලා තියෙනවා. එහෙනම් අපේ මුදල් එළියට ගිහිල්ලා තියෙනවා. ඒක අපි ඍණාගයක් විදියට සටහන් කරනවා. ඔන්න ඔය විදියට තමයි මේ working capital එකට අදාළ adjustments ටික සිද්ධ වෙන්නේ. මම හිතනවා ඒ adjustment එක ධන වෙනවද ඍණ වෙනවද කියන එක ඔයාලට මේ විදියට logically හිතලා ලබා ගන්න පුළුවන් කියලා. හරි. දැන් ඔය විදියට මේ operating activities වලට අදාළ මූලික adjustments ටික සම්පූර්ණ කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ සියලුම සංඛ්‍යා ටික එකතු කරාට පස්සේ අපිට operating activities යටතේ net cash flow එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් අපිට බලා ගන්න පුළුවන් operating activities වලින් සමාගම තුලට සුද්ධ මුදල් ගලායමක් තියෙනවද නැත්නම් සමාගමෙන් ඉවතට සුද්ධ මුදල් ගලායමක් තියෙනවද කියලා. සමහර අයට ප්‍රශ්නයක් ඇවිල්ලා ඇති මේ working capital changes වලදී අපි සලකන්නේ current assets වල සහ current liabilities වල change එක කියලා කිව්වට මූලිකම current asset එක වෙන මුදල් වල change එක අපි මෙතනදී සැලකුවේ නැහැ. ඒ වගේම liability එකක් විදියට මේ ණයවල වෙනස් වීම අපි මෙතනදී සලකා බැලුවෙත් නැහැ. ඇත්තටම මේ ණයවල වෙනස් වීම financing activities යටතේ එනවා. ඒ වගේම balance sheet එකේ current assets යටතේ තිබුණු මේ cash and cash equivalents කියන item එක අපිට ඉස්සරහට සම්බන්ධ වෙනවා බලා ගන්න පුළුවන්. අනික් කාරණේ තමයි මේ working capital adjustments නිසා තමයි අපිට අර accrual method එකේ තිබුණු ප්‍රධානම ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන් වෙන්නේ. ඒ මොකද්ද අපි කිව්වනේ අර income statement එකෙන් මේ ණයට කරන ගනුදෙනු වල cash flow එක බලා ගන්න බෑ කියලා. ඉතින් ඒ cash flow එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේ working capital adjustments වලින් තමයි. ඒ නිසා මේ පියවර ඊටාම වැදගත්. හරි. දැන් තියෙන්නේ investing activities කොටස. මේ investing activities වලට අදාළ ප්‍රධානම කොටස තමයි PPEs, property plant and equipments කියන ඒවා. එතකොට මේවා අලුතෙන් මිලදී ගත්තා නම් සමාගමේ තියෙන මුදල් ගෙවන්න සිද්ධ වෙනවා. එතකොට cash outflow එකක්. ඒ නිසා
ඒවා ඍණාගයන් විදියට සටහන් කරනවා. ඒ වගේම සමාගම අලුතෙන් යම්කිසි කොටස් වලට ආයෝජනය කරා නම් එහෙම නැත්නම් බොන්ඩ්ස් මිලදී ගත්තා නම් මේ වගේ දේවලුත් කෑෂ් අවුට්ෆ්ලෝ එකක් ඒවත් ඍණාගයන් විදියට සටහන් වෙනවා. ඒ වගේම සමාගමේ තිබුණු පරණ මැෂින් වගේ දේවල් විකුණුවා නම් ඒකෙන් සමාගමට කෑෂ් ලැබීමක් සිද්ධ වෙනවා. ඒක ධනාගයක් විදියට සටහන් කරනවා. ඒ වගේම සමාගම ආයෝජනය කරලා තියෙන කොටස් වලින් වෙන්න පුළුවන් නැත්නම් බොන්ඩ්ස් වලින් වෙන්න පුළුවන් ඩිවිඩන්ඩ් එකක් ආව නම් නැත්නම් ඉන්ට්‍රෙස්ට් ඉන්කම් එකක් ආව නම් මේ දේවලුත් ඉන්ෆ්ලෝ එකක් විදියට නැත්නම් ධනාගයක් විදියට ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස් යටතේ සඳහන් කරනවා. අන්තිමට මේ ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස් වලනුත් සිද්ධ වෙච්ච සම්පූර්ණ කෑෂ් කනුදෙනු ටික මේ විදියට එකතු කරලා ඉන්වෙස්ටිං ඇක්ටිවිටීස් වල net cash outflow එකක්ද ඉන්ෆ්ලෝ එකක් තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි යනවා ෆයිනෑන්සිං ඇක්ටිවිටීස් වලට. මෙතනදී අපි හිතමු සමාගමේ ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්දේ long term debt එක නැත්නම් දීර්ඝකාලීන ණය ප්‍රමාණය සාපේක්ෂව වැඩි වුණා. එහෙමනම් ඒකෙන් අදහස් කරන්නේ සමාගම තව ටිකක් ණය අරගෙන තියෙනවා කියන එක. ණය තව අරගෙන තියෙනවා නම් එහෙනම් සමාගම තුළට මුදල් ඇවිල්ලා තියෙනවා. එතකොට අපි ඒක ධනාගයක් විදියට සටහන් කරනවා. ඒ වගේම තමයි ඒකේ අනිත් පැත්ත සමාගමේ තියෙන ණය ප්‍රමාණය අඩු වෙලා නම් අපි ණය ගෙවලා තියෙනවා. ඒ කියන්නේ සමාගමේ මුදල් ඉවතට ගලා ගිහිල්ලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි සමාගම අලුතෙන් කොටස් නිකුත් කරලා මුදල් රැස් කරා නම් ඒවත් සමාගමට කෑෂ් ඉන්ෆ්ලෝ එකක් විදියට මෙතන සටහන් කරන්න පුළුවන්. ඒ වගේම සමාගමේ ෂෙයා හෝල්ඩර්ස්ලාට ඩිවිඩන්ඩ් ගෙවුවා නම් ඒවා ඍණාගයක් විදියට කෑෂ් අවුට්ෆ්ලෝ එකක් විදියට සටහන් කරන්න පුළුවන්. ওই විදියට විවිධ ෆයිනෑන්සිං ඇක්ටිවිටීස් යටතේ සිද්ධ වෙච්ච කෑෂ් ඉන්ෆ්ලෝ එක කෑෂ් අවුට්ෆ්ලෝ එක සටහන් කරලා අවසානයේ අපිට ෆයිනෑන්සිං ඇක්ටිවිටීස් වල net cash flow එක ලබා ගන්න පුළුවන්. හරි. දැන් අපිට මේ ඇක්ටිවිටීස් වර්ග තුනෙන්ම සිද්ධ වෙච්ච ශුද්ධ මුදල් හුවමාරුව හොයාගෙන තියෙන්නේ නැත්නම් net cash flows හොයාගෙන තියෙන්නේ. නැවත අපි මේ net cash flows තුන එකතු කරොත් අපිට බලා ගන්න පුළුවන් සමාගමේ සම්පූර්ණ මුදල් හුවමාරුව නැත්නම් සම්පූර්ණ ශුද්ධ මුදල් හුවමාරුව කොයි වගේද කියලා. මේ ශුද්ධ මුදල් හුවමාරුව ධනාගයක් වෙන්න පුළුවන්. ඍණාගයක් වෙන්න පුළුවන්. මෙයාගේ ධනාගයක් නම් මේ අවුරුද්ද තුල සමාගමට ශුද්ධ මුදල් ගලායමක් සිද්ධ වෙලා තියෙනවා. මෙයාගේ ඍණාගයක් නම් අවුරුද්ද තුල සමාගමෙන් එළියට ශුද්ධ මුදල් ගලායාමක් සිද්ධ වෙලා තියෙනවා. දැන් අපි cash flow statement එකේ අන්තිම කොටසට ඇවිල්ලා තියෙන්නේ. තව පොඩි කොටසක් අපිට සම්පූර්ණ කරගන්න තියෙනවා. මේ කොටස සම්පූර්ණ කරගන්න අපිට යන්න වෙනවා මේ cash flow statement එක පටන් ගන්න දවසට. ඒ කියන්නේ මේ මූල්‍ය වර්ෂය පටන් ගන්න දවසට. මේ මූල්‍ය වර්ෂය පටන් ගනිද්දී සමාගමේ තිබුණු කෑෂ් බැලන්ස් එක නැත්නම් මුදල් ප්‍රමාණය කීයද? ඒක අපිට හොයාගන්න සිද්ධ වෙනවා. ඒ මුදල් ප්‍රමාණය තමයි කලින් අවුරුද්දේ බැලන්ස් ෂීට් එකේ current asset වල මේ cash and cash equivalents විදියට දාලා තියෙන්නේ. අන්නේ ගිය අවුරුද්දේ බැලන්ස් ෂීට් එකේ current assets ඇතුළේ cash විදියට තිබුණු මුදල අපි මෙතන දානවා cash at the beginning of the period. මේ මූල්‍ය වර්ෂය ආරම්භයේදී තිබුණු මුදල් ප්‍රමාණය. ආය අපිට මේ අවුරුද්දේ cash flow statement එකෙන් මෙතන ලැබිලා තියෙනවා net change in cash. මේ අවුරුද්දේ මුදල් වල සිද්ධ වෙච්ච ශුද්ධ වෙනස් වීම. දැන් මේ අවුරුද්දේ net cash change එක ධනාගයක් වෙන්න පුළුවන්, ඍණාගයක් වෙන්න පුළුවන්. ඒ අගය අපි එකතු කරනවා අර අවුරුද්දේ මුලදී තිබුණු cash balance එකත් එක්ක. ඒක එකතු කරාම අපිට ලබා ගන්න පුළුවන් cash at the end of the period. අවුරුද්ද අවසානයේ දැන් ඉතුරු වෙලා තියෙන මුදල් ප්‍රමාණය. දැන් මේ අවුරුද්දේ මේ අවසානයේට ඉතුරු වෙච්ච මුදල් ප්‍රමාණය සමාන වෙන්න ඕනේ මේ අවුරුද්දේ balance sheet එකේ current assets වල තියෙන cash and cash equivalents වලට. හරි. දැන් මං හිතනවා ඔයාලට මේ income statement එකයි balance sheet එකයි cash flow statement එකයි එකිනෙකාට සම්බන්ධ වෙලා මේ link එක හැදෙන්නේ කොහොමද කියන එක ගැන පැහැදිලි අදහසක් ලැබෙන්න ඇති කියලා. මෙතනදී අපි කතා කරේ ඊටාම සරලව කොහොමද මේ cash flow statement එකක් ගොඩනගන්නේ කියලා. නමුත් ඇත්තටම ඔයා සමාගමක cash flow statement එකක් අරගෙන බැලුවොත් මීට වඩා සංකීර්ණ කාරණා විශාල ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. ඉතින් මේ ලබාගත්තු අදහසත් එක්ක අපි ඉස්සරහ වීඩියෝ එකදී අපි ඇත්ත සමාගමක cash flow statement එකක් අරගෙන කියවලා බලමු. ඒවයි තියෙන වැදගත් කාරණා මොනවද කියලා තේරුම් ගන්න බලමු. හරි. එහෙනම් මං හිතනවා cash flow statement එක ගැන බලාගෙන හිටපු ගොඩක් අයට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වෙනද වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙකුට share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ comments පහලින් සඳහන් කරගෙන යන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහට මිස් නොකර බලා ගන්න. subscribe කරලා තියාගන්න අපේ channel එක. ඊළඟම තියෙන bell button එකත් click කරන්න. එහෙනම්
අදරගින් එන්නම් මේ ඉන්සයිට් විත් අමිත්.